වෙනහන් සිතින් සතුට සිතින් ජයගන්න මේ පාඩම අපිට යම පුක්ෂතේ කියලා දීලා තියෙනවා. ඔබ ගන්න ඔබ දකින කුරුබියා කුරුබියාගේ ගමනට අපි වතුර එකතු කර පාදකයක් විතර වතුර හැලුවොත් ඒ කුරුබියා මොකද කරන්නේ? වතුර අයින් වෙන තුරු වතුර එතනින් ඉවත් වෙන තුරු හිඳෙන තුරු සිට කුරුබියාගේ ගමන යනවා. ඒ වගේම කුරුබියාගේ ගමනට අපි හිඳෙන එකතු කරොත් පාදකයක් විදිහට කුරුබියා හිඳෙන වතෙන් තම දුක අඳුන සහාය. ඒ වගේම කුරුබියාගේ ගමනට අපි ගල් බොරුන් මේ ආදී එකතු කරොත් කුරුබියා ඒ ගල් මතින් බොරුන් මතින් තමගේ ගමන යනවා. කුරුබියාගේ මේ පුංචි සභාවේ ආඩම් හරි වැදගත්. ඔබට ලැබෙන පාදකේ අභියෝගේ සතුට සිතින් පාදකයට ඒ වෙනුවෙන් කරන පුළුවන් හොඳම විකල්පය තෝරගෙන ඔබ ඔබගේ ගමන යන්න. කුරුබියාට වඩා බොහොම ප්‍රබල ශක්තිමත් ලොකු මනසක් ඇති පුද්ගලයෙක් අපි සහ තවත් පුංචි දෙයක් කුරුබියා ඉගෙන ගන්න තියෙනවා. තමන් වගේ 52 ගුණයක් බව කුරුබියාට දරාගෙන කුරුබියාගේ ගමනට යන්න පුළුවන් අවකාශය සම්පූර්ණ කුරුබියාට ලැබිලා තියෙනවා. එහෙනම් අපි ඔබ මේ තරම් මනසින් බුද්ධිමත් ශරීරයෙන් නිසා ගමන කෙරෙහි බාධක ඇති වූ තැන ඇද වැටීමට ලක් වෙන්නේ නම් කුරුබියා සහ ඔබ අතර පරතරයක් දැන් මේ පරතරයක් සියාවේ පරතරයක් තියෙනවා. ඒ නිසා මේ කුරුබියාගේ ඉගෙන ගන්න පාඩම ඉගෙනගෙන තමන්ගේ අරමුණ කෙරෙහි සතුටු සිතින් බාධකේ යන්න. ජයග්‍රහී දවසක් ජයග්‍රහී හෙට දිනක්.